ඔන්න අද අපි අරන් ඇවිල්ලා තියෙනවා L'Oreal Paris Elvive Total Repair 5 කියන ඩැමේජ් hair එකට වෙන මෙන්න මේ ෂැම්පු එක සහ කන්ඩිෂනර් එක. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ ෂැම්පු එක සහ කන්ඩිෂනර් එක හදලා තියෙන්නෙම ඔයාගේ ඩැමේජ් hair එක රිපෙයාර් කරන්න. ඉතින් ඔයාට මෙන්න මේ ෂැම්පු එකේ පසුපිටේ සඳහන් කරලා තියෙනවා ඔයාට මෙන්න මේ ෂැම්පු එකෙන් සහ කන්ඩිෂනර් එකෙන් ලැබෙන බෙනිෆිට්ස් මෙන්න මෙතන රතු පාට බොක්ස් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ බෙනිෆිට්ස් ගැන අපි කතා කළොත් ඔයාගේ හිසකෙස් රළු වීම වළක්වලා හිසකෙස් මෘදු කරනවා. ඒ වගේම හිසකෙස් කැඩී යාම සම්පූර්ණයෙන්ම පාලනය කරනවා වගේම හිසකෙස් අගින් පැලීම පාලනය කරනවා. ඒ වගේම තමයි හිසට අවශ්‍ය තෙතමනය මෙන්න මේ ෂැම්පු එක සහ කන්ඩිෂනර් එක පාවිච්චි කිරීමේදී හිසට අවශ්‍ය තෙතමනය සම්පූර්ණයෙන්ම රැක දෙනවා කියලා එයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ ෂැම්පු එකේ සහ කන්ඩිෂනර් එකේ දෙකේම යට සඳහන් කරලා තියෙනවා එයාලගේ බැච් කෝඩ් එක. ඉතින් බැච් කෝඩ් එක රීඩ් කරලා බැලුවොත් ඔයාට බලා ගන්න පුළුවන් මෙය නිෂ්පාදිත වර්ෂය 2024 වර්ෂය විදියටත් එක්ස්පයර් ඩේට් එක එහෙම නැත්නම් කල් ඉකුත් වීමේ දිනය 2027 වර්ෂය ලෙසත් සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාට බොටල් එක ඕපන් නොකර සම්පූර්ණයෙන්ම නිෂ්පාදිත දිනයේ සිට වසර 3ක කාලයක් ළඟ තබා ගැනීමේ හැකියාවක් තියෙනවා වගේම බොටල් එක ඕපන් කරාට පස්සේ මාස 12ක කාලයක් තමයි භාවිතා කිරීමේ හැකියාවක් තියෙන්නේ කල් ඉකුත් වීම ගැන සඳහන් කරොත්. ඉතින් අපි මේකේ වැදගත්ම දේ කතා කරමු. මේකේ මිල ගැන කතා කරනවා නම් ඔයාට මෙන්න මේ රිපෙයාරින් කන්ඩිෂනර් එක රුපියල් 2500ක මුදලකටත් මෙන්න මේ රිපෙයාරින් ෂැම්පු එක රුපියල් 2500ක මුදලකටත් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් දෙකම ගන්න කෙනෙක්ට නම් රුපියල් 5000ක මුදලකට නිවසටම ගෙන්වා ගැනීමේ හැකියාවක් තියෙනවා. කිසි වෙනත් අමතර ගාස්තුවක් නොමැතිව විශේෂයෙන්ම ඩැමේජ් හැයා එකක් තියෙන ඔයාට මේක අනිවාර්යෙන්ම වැදගත් වෙයි කියලා. ඉතින් අපි ඊළඟ දවසේදී ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු L'Oreal Paris Elvive Color Protect shampoo එක ගැනත්. ඉතින් අදට එහෙනම් අපි වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.